හායි අපි බලමුද කොහොමද බෙන්ටෝ කේක් එකක් හදන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් නම් බෙන්ටෝ කේක් එකක් හදන්නේ ග්‍රෑම් 250න්. නමුත් මෙතන මම ග්‍රෑම් 400ක් අරන් තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 200 කේක් ලේයර්ස් දෙකක්. ඔයක මම එක ග්‍රෑම් 200 එක ලේයර් එකක් පේනවනේ හයිට් එක අඟල් 4 කේක් ටින් එකක බේක් කරේ. ඉතින් තනිකර ටින් එක පිරෙන්න බේක් වෙලා ආවා. මම සෑන්ඩ්විච් කරලා ක්‍රම්කෝට් කරගන්නවා සාමාන්‍ය විදියටම. මේක මම ඇත්තටම ගෙදරට කන්න හදන්නේ. මොකද මගේ YouTube channel එකට subscribersලා 1000ක් සම්පූර්ණ වුණා. ඉතින් ඒකට මම ගෙදරට කන චූටි කේක් එකක් හැදුවා. එහෙම plan කරලා තිබුණ නැහැ. මෙහෙම හදනවා කියලා. ඉතින් හදපු එකේ මං හිතුවා බෙන්ටෝ කේක් එකක් හදනවා. ඒක මං ඉතින් වීඩියෝ එකක් හදලා දාන්න හිතුවා. මොකද මේ බෙන්ටෝ කේක් ගැන මම වීඩියෝ කරලා නැති නිසා. ඉතින් මේක ගොඩක් උසට ආපු කේක් එකක්. මම මේකට ගත්තේ අඟල් 4 බෝඩ් එකක්ම තමයි. ඊට පස්සේ මම ඕක ක්‍රම් කෝට් කරලා ඉවර වෙලා ෆ්‍රිජ් එකේ තියෙනවා. ෆ්‍රිජ් එකේ තියලා ඉවර වෙලා විනාඩි 15ක් විතර තිබ්බාම ඕක මම ලේසියෙන්ම මාරු කරගත්තා වෙන බෝඩ් එකකට. ඊට පස්සේ ඕක විනාඩි 15ක් විතර ෆ්‍රිජ් එකේ තියලා අරන් තමයි මම ඕක ෆොන්ඩන්ට් වලින් කවර් කරේ. ඉතින් කිසි ඉෂුව එකක් වුණේ නැහැ. එතකොට කවර් කරන්න ටිකක් ලේසි. මම මෙතන මෙඩෝලි වලින් බටයිසන් එක හදාගෙන තියෙන්නේ. මම මෙතන අරන් තියෙන්නේ එකට 2.5 අනුපාතය වගේ අරන් තියෙන්නේ. ගොඩක් පැණි රසට හදාගෙන නැහැ මම මේක. ඊට පස්සේ ඕක ස්මූත් කරගෙන මම මේක ෆොන්ඩන්ට් වලින් කවර් කරගෙන ගෝල්ඩ් මම ඔක්කොම තනිකර ඩෙකොරේෂන් එක මට වීඩියෝ කරන්න බැරි වුණා. ගෝල්ඩ් බෝල්ස් වලින් ඩෙකොරේට් කරනවා. ලොකු දෙයක් කරන්න නැහැ. ඉතින් මේක මම ගෙදරට කන්න හදන නිසා ඉතින් අර මට වීඩියෝ එකක් හදන්න අවස්ථාවක් කරගත්තා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෆොලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට තමයි මම ෆොන්ඩන්ට් එක දාගන්නේ. මට ඔක්කොම කම්ප්ලීට් වීඩියෝ එකක් නම් කරන්න බැරි වුණා. මේක කෙටි වීඩියෝ එකක්. ඉතින් පොඩි අදහසක් ගන්න පුළුවන් අලුත් කෙනෙකුට. ගිහිල්ලා එන්නම්. අවසානයේ තියෙනවා කේක් එක සම්පූර්ණ කරපු එක. හැමෝටම ශලෝම්.